නෑ ඔක්කොම ගාගෙන ගිහිල්ලා ඔව්. ඔක්කොම අමුතුවෙන්ම කුඩු දෙන්න ඕන ඊයේ මැඩම් එන්න හිටියේ කෑම බෙදන්න බැරුව ගියා. වාහනයක්වත් නෑ ඔක්කොම ගාගෙන ගිහිල්ලා. දැන් මම කරන්න හිතාගෙන ඉන්න දේ මම පොඩ්ඩක් කියන්නම්. මොකද මං කරන දේ ලංකාවටම කරන්න ඕනේ. එතකොට මම හිතාගෙන ඉන්නවා ලංකාවෙම දැන් තාම ගානන් හිලව් අපි දන්නේ නෑ. ලංකාවේ ගානේ දරුවෝ ඉන්නේ. ඒ දරුවන්ට වැඩසටහනක් කරන්න. මොකද නැත්තම් අපිට කරන්න පුළුවන් දේවල් තියෙනවා, බැරි දේවල් තියෙනවා. ඇත්ත කතා කරන්න ඕනේ. මේ කරන එක රට වටේම කරන්න ඕනේ. නැතුව අපිට කොට්ටාසයක් බෑ. ඉතින් පොඩ්ඩක් අපි බලන් ඉන්න දැන් මේ රටේම තාම සමන වෙලා නෑනේ. තාම තියෙනවා මේ මේ යට වෙච්ච පළාත් මේ මිනිස්සු බේර ගන්නත් බැරුව. ඉතින් අපි මේ පැත්තෙත් එහෙම දෙයක් ප්‍රයාස කරමු. ඊට අමතරව මට ඔය විවිධ කට්ටිය දෙන දේවල් මම එතුමියට දෙනවා. දැන් මං අර කරන්නම්. මමත් කට්ටියකට කියලා නැතුවට හවු වෙලා තියෙන එයාලා කියනවා ඒ කියන්නේ දැන් ඇත්තටම මේ කෑම බීමටත් වඩා අවශ්‍ය දැන් ගෙවල් වලට ගියායින් කෑම පස්සේ බීම නම් බරපතලම ප්‍රශ්න තමයි දෙයනේ කියලා ආපහු ගෙවල් වලට යනකොට ගෙවල් ටික ඔක්කොම සුද්ධ කරගන්න. සුද්ධ කරගන්න. ඒකටත් මං ප්‍රොජෙක්ට් එකක් කරනවා. හොඳයි. ඒක තමයි අමාරු. රේ ටික තමයි.